අපි අද කතා කරන්නේ බජාජ් කියුට් ගැන. පුංචි පවුලකට අතේ ඇති ගානට ගන්න පුළුවන් හොඳම වාහනය තමයි බජාජ් කියුට්. බජාජ් කියුට් වාහනේ එන්ජිම තියෙන්නේ පිටුපසින්. ඉදිරිපස තියෙන මේ කම්පාර්ට්මන්ට් එකේ ලීටර් 60ක ස්ටෝරේජ් කැපැසිටි එකක් තියෙනවා. කිලෝ 20ක උපරිම බරක් රඳවගෙන යන්න පුළුවන්. වාහනේ දිග මිලිමීටර් 2752යි. පළල මිලිමීටර් 1312යි. මීටර් 3.5ක ටර්නින් සර්කල් එකක් තියෙන නිසා බොහොම කුඩා ඉඩක උනත් වාහනේ පහසුවෙන් හරව ගන්න හැකියාව තියෙනවා. පුද්ගලයන් 4 දෙනෙක් සමග කිලෝග්‍රෑම් 300ක උපරිම බරක් බජාජ් කියුට් රථයේ රැගෙන යන්න පුළුවන්. රිම් සයිස් එක 12 වෙන ටියුබ්ලස් ටයර්ස් වලින් බජාජ් කියුට් රථය සමන්විතයි. ඒ වගේම රෝද 4ටම එන්නේ ඩ්‍රම් බ්‍රේක්. මිලිමීටර් 180ක ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. ඒ නිසා වාහනේ යට වදින්න නැතුව ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඩෑෂ් බෝඩ් එකයි ඩෝර් පැනල්ස් එකයි හදලා තියෙන්නේ ඩාර්ක් කලර් හાર્ඩ් ප්ලාස්ටික් වලින්. ලයිසන් ඉන්ෂුරන්ස් වැනි සියලු ලියවිලි ආරක්ෂිතව රඳව ගන්නත් පුළුවන්. ඩෝර් බින්ස් සාමාන්‍ය වාහනවලට වඩා විශාලත්වයෙන් වැඩි විදියට තමයි තියෙන්නේ. සීට් එක ඉදිරිපසට සහ පසුපසට ඇඩ්ජස්ට් කර ගැනීමේ හැකියාවක් ලැබෙනවා. තවත් විශේෂත්වයක් තමයි ආසන 4ටම සීට් බෙල්ට් එන එක. ඉදිරිපස සීට් එක උස්සලා ඒ තුල තියෙන ඉඩත් බඩු රඳවගෙන යන්න ලබා ගන්න පුළුවන්. පිටුපස ආසන දෙකත් නවලා වැඩි බඩු ප්‍රමාණයක් ගබඩා කරගෙන යන්න හැකියාව තියෙනවා. බජාජ් කියුට් වාහනේ හොඳ ලෙග් ස්පේස් එකක් වගේම හෙඩ් රූම් එකක් තියෙන නිසා උස කෙනෙකුට උනත් බොහොම පහසුවෙන් ගමන් කිරීමේ හැකියාව ලැබෙනවා. බජාජ් කියුට් මෝටර රථය ඩ්‍රයිව් කරන්න තියෙන්නේ මැනුවල් කා එකක් වගේමයි. ගියර් එකින් එක වැඩි කරන්න හෝ අඩු කරන්න තමයි තියෙන්නේ. හෑන්ඩ් බ්‍රේක් එක දකුණු අත පැත්තට එන නිසා බොහොම පහසුයි. ස්පෙයා වීල් එක සහ ජැක් එක ඩෑෂ්බෝඩ් එකට පහලින් ලබා දීලා තියෙන්නේ. ඩිජිටල් සහ ඇනලොග් මීටර් පැනල් එකක් තියෙන නිසා අපි ගමන් කරන ගියරය මොකක්ද, ෆියුල් ලෙවල් එක මොකක්ද, චෙක් එන්ජින් මේ සියලුම දත්තයන් බොහොම නිවැරදිව පහසුවෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ෆැක්ටරි ෆිටඩ් FM රේඩියෝ එකක් සමග MP3 ප්ලේයර් එකකුත් ලබා දී තිබෙනවා. බජාජ් කියුට් රථයේ ඉන්ඩිපෙන්ඩන්ට් සස්පෙන්ෂන් පද්ධතියක් තියෙන නිසා රළු පාරක වුණත් සුමට ධාවන තත්ත්වයක් ලබා ගන්න පුළුවන්. බජාජ් කියුට් රථයේ උපරිම වේග සීමාව පැයට කිලෝමීටර් 70 දක්වා ලබා දී තියෙනවා. ලංකාවේ නීතියට අනුව මාර්ගවල ධාවනය කරන්න පුළුවන් පැයට කිලෝමීටර් 50ක වේගයකින්. ඉන්ධන ටැංකියේ ධාරිතාවය ලීටර් 8යි. 216.6 cc එන්ජින් ධාරිතාවයකින් බජාජ් කියුට් රථය සමන්විත වෙනවා. EFI liquid cooled DTSI ඉග්නිෂන් පද්ධතියකින් තමයි බජාජ් කියුට් රථය සමන්විත වෙන්නේ. ඒ වගේම BS4 කියන එමිෂන් ස්ටෑන්ඩඩ් එකට අනුරූපව නිර්මාණය කරලා තියෙන නිසා වාහනය ලීටරයට කිලෝමීටර් 25-31 අතර දුර ප්‍රමාණයකට ධාවනය කිරීමේ හැකියාව ලැබෙනවා. ෆුල් ටැන්ක් පෙට්‍රල් කරොත් කිලෝමීටර් 220ක දුරක් ධාවනය කරගන්න පුළුවන්. බජාජ් කියුට් වාහනයක් ඔබ මිලදී ගත්තම වසර 40ක ඩේවිඩ් පීරිස් මෝටර් කම්පැනියේ වගකීම සහ විශ්වාසනීය සේවය ඔබට ලබා ගන්න පුළුවන්. දිවයින පුරා විසිරුණු 1500කට අධික බජාජ් අමතර කොටස් සහ සේවා ජාලය වාහනේ නඩත්තුව තවත් පහසු කරනවා. එහෙනම් අදම ඔබත් පවුලටම ගැලපෙන බජාජ් කියුට් සමග දිවි ගමනේ ඉදිරියටම යන්න.